Visual Studio 2022 ඉන්ස්ටෝල් කරන්න එයාලා රෙකමන්ඩ් කරන්නේ 16GB RAM එකක්. ඒ කියන්නේ මුකුත් ප්‍රශ්නයක් නැතුව ස්මූත් රන් වෙන්න ඕන නම් 16GB RAM එකක්. හැබැයි 8GB RAM එකකට හරි නැත්නම් මිනිමම් 4GB RAM එකකට උනත් Visual Studio 2022 රන් කරගන්න පුළුවන්. හැබැයි මොබයිල් ඩෙවලොප්මන්ට් මගේ යනවා නම් පොඩි ලැග් එකක් තියෙයි. මේ තමයි hardware requirement එක. මේක ඉන්ස්ටෝල් කරගද්දි මේ Visual Studio download කරලා type කරලා මේ වෙබ්සයිට් එකට යන්න Microsoft. එතන උඩින්ම තියෙනවා Visual Studio 2022. සමහර අය මේ Visual Studio කියලා හිතලා මේ Visual Studio code එක දාගන්නවා. එතකොට මේ Visual Studio code එකයි Visual Studio කියන එකයි දෙකක්. මේ Visual Studio code කියන්නේ Sublime Text, Notepad++ ඒ වගේ code editor එකක්. Visual Studio කියන්නේ ඒ වගේ නෙමෙයි, ඒක IDE එකක්. .NET වගේ ඩෙවලොප්මන්ට් කරනවා නම් Visual Studio කියන එක දාගන්න වෙනවා. මෙතන දෙන්න මේ community version free download. එතකොට මේ වගේ setup එකක් download වෙනවා. සමහර අයගේ මේ දකුණු පැත්තේ උඩ ඒක browser එක කරලා වෙනස් වෙනවා. download වෙනවා පෙන්නයි. දැන් මගේ IDM තැනින්ද මගේ IDM එකෙන් තමයි download වෙන්නේ. ඒක කැමති තැනක download වෙන්න දෙන්න location එක. හරි. ඒක double click කරලා පුළුවන් open කරගන්න. yes කරන්න. හරි. මේක continue දෙන්න. එතන download සහ install වෙන speed එක වගේ machine එකයි වගේ internet connection එකයි අනුව වෙනස් වෙනවා. හරි. මගේ error එකක් පෙන්නනවා. Visual Studio install එක මගේ මේ C program files මෙන්න මේ location එකට install කරන්න බෑ කියලා. හරි. ඒක මම close දීලා මම බලනවා error එක හදාගන්න. හරි. මම මගේ තිබ්බ issue එක හදාගත්තා. ඒකට වෙලා තිබ්බේ මගේ කලින් Visual Studio 2019 දාලා තිබ්බා. මම දැන් මේ අලුත් version එක දාන්න හේතුව තමයි මගේ software project එකකට ඒක TLS කියලා recommend ඉල්ලනවා 1.2 version එක. ඉතින් ඒක දාගන්න නම් මට Visual Studio latest version එක ඕන. ඒ හින්දා තමයි මම දැන් මේ installation එක යන ගමන් screen record එකක් ගන්නෙ. හරි. මේ වගේ window එකක් open වෙයි. දැන් මගේ requirement එක අනුව Visual Studio install කරගන්න නම් මෙන්න මේක තමයි අපි ටික එක දාගන්න ඕනේ. .NET development environment. ඒකට ටික එක දාන්න. මෙතන ගොඩක් වෙලාවට ඔයාගේ project එකට අනුව මෙතන ඕන දේවල් install කරගන්න default Visual Studio install කරනවා නම් මෙන්න මේක ටික එක දාන්න. හරි. මම මේක ටික එක දා ගන්නවා. Node.js එකත් මම ටික කරගන්නවා. මට අනිත් දේවල් දැනට ඕනේ වෙන්නේ නැහැ. හරි. ඊට පස්සේ දෙන්න මෙතන install file downloading දුන්නොත් එහෙම download වෙන ගමන් install වෙනවා. ඒක ටිකක් fast වගේ හින්දා මම එහෙම install දෙනවා. එතකොට මගේ දැන් download වෙන ගමන්ම install වෙනවා. මෙතනින් දෙන්න පුළුවන් මේක install වෙන්න ඕනේ path එක. ඒක මම මෙහෙම C එකේම තියාගන්නවා. හරි. මෙතන පොඩ්ඩක් බලන්න. දැන් මගේ නම් මෙතන GB 2.3ක් යනවා 2022 මේ install වෙන්න. ඒකට හේතුව මේ මම තව අර පැකේජ් එකක ටික් දැම්මනේ. ඒවත් එක තමයි size එක. මෙතන ගොඩක් විට GB 1.8ක් 9ක් වගේ යයි default install කරද්දී. මේ Visual Studio එකෙන් පුළුවන් අපිට .NET project කරන්න. මේ .NET වලින් පුළුවන් අපිට desktop web mobile games IoT ඔක්කොම පුළුවන් මේ .NET framework එකෙන් කරන්න.
ඔයගොල්ලෝ හිතන්නේ .NET කියන්නේ මොකක්ද කියලා? දැන් .NET කියන්නේ ෆ්‍රේම්වර්ක් එකක්. ඔය .NET වලදී පාවිච්චි කරන ලැන්ග්වේජ් තමයි C# F# නැත්නම් Visual Basic. ඔන්න ලැන්ග්වේජ් තුන එකක් පාවිච්චි කරලා මේ .NET apps හදන්න පුළුවන්. හරි Visual Studio Community Edition එක ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. ඒක launch දෙමු. මෙතන අහනවා Microsoft වලට මෙතන account එකක් හදන්නද කියලා. ඒක මම skip කරනවා. මෙතනින් පුළුවන් මේකේ theme එකක් select කරගන්න. මම සාමාන්‍යයෙන් dark එකට තමයි කැමති. ඒක dark දීලා start දෙනවා. හරි මෙතන මෙනු එකෙන් ඔයාගේ පරණ ප්‍රොජෙක්ට් එකක් තියෙනවා නම් ඒක මෙතන open a local folder දීලා ඒක select කරගන්න. මම දෙනවා මෙතන continue without code. මෙතන තියෙන release note මේකේ තියෙන features ටිකක් ඒක මෙතනින් cut කරගන්න පුළුවන්. මෙතන file open ගිහිල්ලා වගේ පරණ folder එකක් open කරගන්න පුළුවන්. නැත්නම් file new ගිහිල්ලා අලුත් project එකක් repository එකක් එහෙම open කරගන්න පුළුවන්. Thank you.